self-man මේ මගේ 7 වෙනි වීඩියෝ ටියුටෝරියල් එක Kinemaster එකෙන් කොහොමද ප්‍රොෆෙෂනල් විදිහට වීඩියෝ එඩිට් කරන්නේ. හරි. පහුගිය පාඩම් මාලා 6 බැලුවේ නැත්නම් මේක බලන්න එපා. මේ පහුගිය පාඩම් මාලා 6ම බලලා ඇවිල්ලා මේක බලන්න. එතකොට තේරෙයි මම මොකද්ද කියන්නේ කියලා. හරි. අද අපි යමු ඉතුරු කොටසට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ පැනල් එකේ රොටේට් කරන්න කොහොමද කියන එක අපේ වීඩියෝ එක. තව දෙයක් තමයි මේ පැනල් එක මම ඔයාලට කියන්න බැරුණු තව විශේෂ දෙයක් තියෙනවා. මේ පැනල් එක අපි මෙහෙම සිලෙක්ට් කරලා පස්සේ මේ පැනල් එක අපිට කොහෙටවත් අදින්න බෑ. මෙතන මේක ලොක් වෙනවා. හරි. පැනල් එක උඩ ආයෙ ක්ලික් කළා තමයි අපි කොහෙට හරි මේක ගෙනියනවා නම් ගෙනියන්න ඕනේ. හරි. ඒ නිසා මම ඒකත් කියලා දුන්නා. නැත්තම් ඔයාලා පස්සේ මේක දඟලයි හරියට මෙහෙට කරන්න මේක බෑනේ. ඊට පස්සේ හයි මේක කොහොමද කරන්න කියලා මොන පැනල් එක අපි මොකක් හරි පැනල් එකකට ක්ලික් කරාම ඒක එතන ලොක් වෙනවා. ඊට පස්සේ එහාට මෙහාට අදින්න බෑ. ඒකත් පොඩි සියුම් දේවල්. ඉතින් මේ වගේ සියුම් දේවල් කියලා දෙන්නේ self-man විතරයි. වීඩියෝ පාඩම් මාලා සමහර එක බැලුව ගමන් තේරුම් ගන්නත් බෑ. කියවගෙන ගිහිල්ලා අන්තිමට ඇත්තටම බලපු කෙනාට තේරෙන්නේ නැහැ. ඊට පස්සේ ඒ වගේ යාගේ වීඩියෝ එක බලාගෙන ගිහිල්ලා කරන්න ගියාම පැටලෙනවා. ඉතින් මේ වගේ සියුම් දැන් කියලා දෙන්නේ self-man විතරයි මාව ෆලෝ කරලා මේ දේවල් ඉගෙන ගන්න. හරි. ඉතින් අද මම කතා කරන්න යන්නේ මිරේ එක අපි දැන් මෙතන තියෙන අපිට පේන මේ කොටස පැනල් එක එහෙම නැත්නම් එඩිටින් පැනල් එක අපේ තියෙනවා. ඒක තමයි අපිට ප්‍රීවියු පැනල් එක තියෙන උඩ. ඉතින් මේ ප්‍රීවියු පැනල් එකෙන් අපිට බලා ගන්න පුළුවන් මේක රොටේට් වෙන විදිය. වීඩියෝ එක අපිට ඔයාලට පේනවා ඇති. අනිත් පැත්තට ගහුණා. ඉන්ට්‍රෝ එක යනවා දකුණට පැත්තට. ඉන්ට්‍රෝ කියලා මේ software එක ආයි මේ පැත්තට යනවා ඔයාලට පේනවා ඇති. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට පැනල් එක අපිට රොටේට් කරගන්න පුළුවන්. මේකෙන් වෙන්නේ වැරදිලා හරි අපේ කැමරාවකින් යම් කිසි අපිට ගන්න ඕන එකක් අනිත් පැත්ත හැරලා හරි කැමරා එක හෙල්ලිලා හරි එහෙම නැත්නම් අනිත් පැත්තට වීඩියෝ වුණා හරි නැත්නම් අපිට යම් අපි වීඩියෝ කරන්න ගියාම එළියට බහලා මොකක් හරි සමහරට අපිට දිග අතර නේ අපිට කෙලින් අතරත් වීඩියෝ කරන්න වෙනවා. ඉතින් අපිට මේ දිග අතර දා ගන්න ඕන නම් මේ වගේ කෙලින් අතර දා ගන්න ඕන රොටේට් කරන්න පුළුවන් උඩ යට මාරු කරන්න ඕන නම් මේක තමයි මේ රොටේට් මිරරින් කියන එකෙන් පැනල් එකෙන් වෙන්නේ. හරි. ඕක තමයි මට ඉතින් ඔයාලට පෙන්වන්න ඕනේ කොහොමද මේකෙන් කරන්න කියලා. මේ මිරේ එකෙන් මොකද්ද වෙන්නේ කියලා. ඒක තමයි ඇත්තටම වෙන්නේ. ලොකු දෙයක් නෑ. ඒ ඔප්ෂන් එකෙන්. හරි. thank you එහෙනම් අද හැමෝටම වීඩියෝ එක බැලුවට අද වීඩියෝ එක ගොඩක් පොඩි. මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. රතු පාට බටන් එක ඔබලා bell icon එක click කරන්න. මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලගේ phone එකට notification එක ගෙන්න ගන්න. හරි. එහෙනම් thank you හැමෝටම වීඩියෝ එක බැලුවට.